ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ සීනි මුරුක්කු හදාගන්න විදිහ. මේකට නම් පොඩ්ඩ ගොඩාක් ආස වෙයි. ඔන්න මේකිනුත් ස්වයං රැකියාවලට අදහසක් ගන්න පුළුවන්. ඒ සම්බන්ධව මම මීට කලිනුත් වීඩියෝ එකක් කරලා ඇති. ඒකත් මම ඔයාලට බලන්න පහළ description එකට දාන්නම්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් අරන් තියෙනවා. සීනි මේස හැඳි 2යි. ලුණු කුඩු තේ හැඳි 1ක් අරගෙන තියෙනවා. තෙල් මේස හැඳි 2මාරක් අරගෙන තියෙනවා. වතුර කෝප්ප කාලයි. පාට දෙකකින් කලරින් අරන් තියෙනවා. ඔයාලට කැමති පාටක් ගන්න පුළුවන්. මුලින්ම මම භාජනයක් අරගෙන ඒකට පාන් පිටි ටික දාගන්නවා. ඊළඟට සීනි ටික. දැන් ලුණු ටිකක් දාගන්නවා. අන්තිමට පොල් තෙල් ටිකක් දාගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට මම පිටි ටික කොටස් දෙකකට වෙන් කරගත්තා. දැන් මම වතුර ටිකකට කලරින් ටිකක් දාගෙන තියෙන්නේ. දෙකට වෙන් කරගත්තු පිටි වලින් එක කොටසකට කලරින් මිශ්‍ර වතුර දාගෙන හොඳට අනා ගන්න ඕන. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාලා අනිත් පාටත් මේ විදිහටම හදාගන්න. මම දැන් පාට දෙකේම ඩෝ එක මෙන්න මේ විදිහට හදාගත්තා. දැන් මේක වහලා විනාඩි 10ක් විතර පැත්තකින් තියාගන්න ඕන. මම දැන් ලෑල්ලකට පිටි ටිකක් ගා ගන්නවා. ඊළඟට හදාගත්ත පිටි බෝලයක් මේ විදිහට ලෑල්ල උඩින් තියාගෙන තුනී කරගන්න ඕන. මෙන්න මේ ගානට තුනී කරගන්න. දැන් මේ විදිහට හීනි තීරු කපා ගන්න ඕන.
දැන් මම මේ ටික දෙකට මැද්දෙන් කපා ගන්නවා. ඔයාලට කැමති හැඩයක් කපා ගන්න පුළුවන්. දැන් මම එකින් එක වෙන් කර ගන්නවා. ඔන්න මම ඔක්කොම කෑලි වෙන් කරගත්තා. ඔයාලා අනිත් පාට එකත් මේ විදිහටම හදාගන්න. දැන් මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට අපි කපාගත්ත කෑලි එකින් එක තෙලට දාගන්නවා. දැන් මේ ටික දෙපැත්ත පෙරලා හොඳට බැද ගන්න ඕන. මෙන්න මේ ගානට ආවට පස්සේ මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා ඔක්කොම ටික මේ විදිහට බැද ගන්න. මේ තියෙන්නේ මම බෙදගත්ත මුරුක්කු ටික. අපි මේකට උමනා කරන සීනි සිරප් එක හදාගමු. මම මෙතන සීනි කෝප්ප එකක් ග්‍රෑම් වලින් ගත්තොත් ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. ලුණු තේ හැඳි කාලයි වතුර කෝප්ප කාලක් අරගෙන තියෙනවා. මම භාජනයක් ලිපේ තියලා ඒකට සීනි ටික දාගන්නවා. දැන් වතුර ටික දාගන්නවා. අන්තිමටම ලුණු කුඩු ටිකක් දාගන්නවා. දැන් අපි මේක හොඳට කලවම් කරගන්න ඕන. මේ බලන්න මෙන්න මේ වගේ හැන්දේ අන්තිමට නූල වගේ ඇදෙනවා. ඒ වගේම භාජනයේ වටේට සීනි මිදිලා වගේත් තියෙනවා. මේ ගානට ආවම පදම හරි. එහෙම නැත්නම් ඔයාලට කෝප් එකට වතුර ටිකක් අරගෙන ඒකට මේකෙන් බිඳුවක් දාලා බලන්න පුළුවන් අතට ගුලියට වගේ එනවද කියලා. දැන් මම මුරුක්කු ටික දාගන්නවා. මුරුක්කු ටික දාන්න කලින් ලිප හොඳටම අඩු කරන්න. දැන් ඉක්මනට කලවම් කරගන්න ඕන. හැම කෑල්ලකම හොඳට සීනි තැවරෙන්න ඕන.
මේ බලන්න දැන් සීනි උඩ මිදීගෙන එනවා. මේ වෙලාවේදී ඔයාලා ලිප් ඔෆ් කරගන්න ඕන. දැන් නොනවත්වා දිගටම හැඳි ගා ගන්න. ඔන්න දැන් සීනි මුරුක්කු ටික හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ මම හදාගත්ත සීනි මුරුක්කු ටික. මේක නම් මාර රසයි. ඉතින් ඔයාලා හදලා බලලා රසයිද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.